හෙලෝ එවරිවන් මම අද ඔයාලට කියන්න යන්නේ ස්පොට් ක්වෙස්චන්ස් ගැන. ඔයාලට කම්මැලි වෙලාවට, ඔයාලා නිකන් ඉන්න වෙලාවට ඔයාලට පුළුවන් ස්පොට් ක්වෙස්චන්ස් කරන්න. ඒ කියන්නේ ඔයාලට ඕන වෙලාවක ස්පොට් ක්වෙස්චන්ස් කරන්න පුළුවන්. එතන එක වෙලාවකට තියෙන්නේ එක ප්‍රශ්නයක් විතරයි. ස්පොට් ක්වෙස්චන් වලට ගොඩාක් දුරට ගන්නේ ඔයාලා ගොඩාක් කාලෙකින් උත්සාහ කළා නැති ප්‍රශ්න. ඉතින් ඔයාලට ඒක අමතක වෙන්න තියෙන ඉඩ ප්‍රමාණය ගොඩාක් වැඩි. එතකොට ස්පොට් ක්වෙස්චන් එකක් කරනකොට ඔයාට එක වැරදුනොත් අදාළ පාඩමේ අදාළ තියරි කොටස දැන් ඔයාට මතක නෑ නේද කියලා මතක් වෙනවා. එතකොට ඔයාට පුළුවන් ඒකට අදාළ නෝට් එකක් ආපහු බලා ගන්න. Vibaga App එකේ පාඩම් වලට අදාළව තියෙන classified papers කරන්න, try again papers කරන්න. මේ විදිහට කරගෙන යනකොට ඔයාට අමතක වෙලා තියෙන පාඩම් ඔක්කොම මුලින් ඉඳලා මතක් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ස්පොට් ක්වෙස්චන් වල ලොකුම බලාපොරොත්තුව වෙන්නේ ඔයාලට අමතක වෙලා තියෙන පාඩම් නැවත නැවත මතක් කරන එක තමයි. ඒ කියන්නේ ඔයාලට අමතක වෙලා තියෙන පාඩම් පිළිබඳව නැවත නැවත අවධානය යොමු කරන එක තමයි. ඉතින් ඔයාලට පුළුවන් හැම වෙලෙම ස්පොට් ක්වෙස්චන් එකක් කරලා ඔයාලගේ අමතක වෙලා තියෙන පාඩම් ආපහු මතක් කරගන්න කියලා ඉල්ලනවා.